කැබිනට් මණ්ඩල තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට අද අප සමග එකතු වන්නේ සම කැබිනට් ප්‍රකාශක ගරු වැවිලි අමාත්‍ය වෛද්‍ය රමේෂ් පතිරණ මැතිතුමා අද යම් හේතුවක් නිසා කැබිනට් ප්‍රකාශක ජනමාධ්‍ය අමාත්‍ය ගරු ඩලස් අලාපෙරුම මැතිතුමා සහ උදේ ගම්මන්පිල මැතිතුමා සහභාගී වන්නේ නැහැ. ගරු ඇමතිතුමනි, ඔබට අවස්ථාව. සුබ උදෑසනක් වේවා ඔබ සියලු දෙනාටම. මේ අවස්ථාවට අපත් සමග සම්බන්ධ වී සිටින ගරු ආචාර්ය මොහන් සමරනායක අධ්‍යක්ෂ ජෙනරාල්තුමන් ඇතුළු හිතවත් මාධ්‍යවේදී ඔබ සියලු දෙනාගෙන් අවසරයි. ඊයේ පැවති කැබිනට් මණ්ඩල රැස්වීමේදී ලබාගත් තීන්දුව කිහිපයක් පිළිබඳව ඔබ සියලු දෙනාම දැනුවත් කිරීමට සතුටුයි. ඒ යටතේ ප්‍රථමයෙන්ම ශ්‍රී ලංකාව සහ ඉන්දියාව අතර බෞද්ධ උරුමය සහ සංස්කෘතික උරුමයන් ප්‍රවර්ධනය කිරීම සඳහා හඳුනා ගනු ලබන ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීම වෙනුවෙන් ආධාර ලබා දීම වැඩසටහනක් ක්‍රියාත්මක කිරීම පිණිස ගරු අග්‍රාමාත්‍ය අහින්ද රාජපක්ෂ මැතිතුමන් විසින් ඉදිරිපත් කරන ලද යෝජනාවකට කැබිනට් මණ්ඩල අනුමැතිය ලැබිලා තිබෙනවා. ඒ යටතේ ඉදිරි වසර 5ක කාලයක් තුළ ශ්‍රී ලංකාව රුපියල් බිලියන 2.89ක ප්‍රදානයක් ලබා දීමට ඉන්දියානු රජය එකඟත්වය පළ කර තිබෙනවා. එහිදී ශ්‍රී ලංකාවේ බෞද්ධ උරුමයන් වඩාත් ශක්තිමත් කිරීම සඳහා හඳුනා ගනු ලබන බෞද්ධ සහ සංස්කෘතික ව්‍යාපෘති මෙරට ක්‍රියාත්මක කිරීම හරහා සංස්කෘතික කටයුතු පුරාවිද්‍යාත්මක සහයෝගිතාව සහ ශ්‍රී ලංකාවේ බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා ප්‍රදර්ශනය කිරීම සහ ඉන්දියාවේ බෞද්ධ චාරිකා ප්‍රවර්ධනය ඇතුළු අරමුණු කිහිපයක් ඉදිරියට ගෙන යාම පිණිස ඉදිරි වසර 5ක කාලය තුළ ඉන්දියාවෙන් ප්‍රදානයක් හැටියට ලැබෙන රුපියල් බිලියන 2.5ක මුදලක් පරිහරණය කිරීම වෙනුවෙන් අවබෝධතා ගිවිසුමක් අත්සන් කිරීමට ඊයේ පැවති කැබිනට් මණ්ඩල රැස්වීමේදී අනුමැතිය ලබා දී තිබෙනවා. ඒ වගේම ඊයේ නිවාස සංවර්ධන අමාත්‍යවරයා වශයෙන් ගරු අග්‍රාමාත්‍යතුමා ඉදිරිපත් කළ තවත් යෝජනාවකට කැබිනට් මණ්ඩල අනුමැතිය ලැබුණා. එහිදී දැනට නිවෙස් හිමිකාරීත්වයක් නොමැති දැනට කුලී නිවාසවල ජීවත් වෙන මධ්‍යම පාන්තික සහ අඩු ආදායම් ලාභී පවුල් වලට ස්ථිර නිවාස ලබා දීමේ අරමුණින් ක්‍රියාත්මක කරන සොඳුරු මහල් නිවාස වැඩසටහන යටතේ ජාතික නිවාස සංවර්ධන අධිකාරිය හරහා ක්‍රියාත්මක කිරීමට යෝජිත නිවාස ව්‍යාපෘතියකට අනුමැතිය ලබා දීලා තිබෙනවා. එහිදී ආරම්භක මුදල හැටියට රුපියල් ලක්ෂ 5ක් ලබා දීමෙන් නිවසක් වෙන් කරගෙන ඉදිරි වටිනාකම වසරක් තුලදී ගෙවි යන ආකාරයෙන් ලබා දීම හරහා නිවසක අයිතිය ලබා ගැනීම වෙනුවෙන් ජාතික නිවාස සංවර්ධන අධිකාරිය සතු රන් පොකුණ ගම පිහිටි ඉඩම් කොටසක නව නිවාස 72කින් යුත් නිවාස සංකීර්ණයක් ඉදි කිරීම පිණිස අවශ්‍ය යෝජනාවට ඊයේ කැබිනට් මණ්ඩල අනුමැතිය ලබා දීලා තිබෙනවා. එවැනි වැඩසටහන් කිහිපයක් ඉදිරියේදී ක්‍රියාත්මක කිරීමට රාජ්‍ය අදහස් කරන හි පළමු ව්‍යාපෘතිය හැටියට තමයි රද්දොළු ගම රන් පොකුණ ගම පිහිටි නිවාස සංකීර්ණයේ නිම නිවාස ව්‍යාපෘතිය ආරම්භ කිරීමට කටයුතු කෙරෙන්නේ. ඒ වගේම ගරු සෞඛ්‍ය අමාත්‍යතුමන් හැටියට කෙහෙලි රඹුක්වැල්ල මැතිතුමාත් විදේශ කටයුතු අමාත්‍යතුමන් හැටියට මහාචාර්ය ජී.එල්. පීරිස් මැතිතුමන් විසින් ඒකාබද්ධ කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරනු ලැබුවා. එම පත්‍රිකාවේ ආරම්භ වුණේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය සහ එක්සත් රාජධානී මහා බ්‍රිතාන්‍ය සහ උතුරු අයර්ලන්තය රජය අතර සෞඛ්‍ය ආරක්ෂණ සහයෝගිතාව පිළිබඳ අවබෝධතා ගිවිසුමකට අත්සන් තැබීමයි. එහිදී ඉදිරි කාලය තුල උතුරු අයර්ලන්තයේ එක්සත් රාජධානියේ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ඇතිවන පුරාපාඩු වෙනුවෙන් සුදුසුකම්ලාභී ශ්‍රී ලාංකීය වෘත්තිකයින් යොමු කිරීම වෙනුවෙන් අදාළ අවබෝධතා ගිවිසුම සකස් වන විශේෂයෙන්ම වෛද්‍ය සහ හෙද අංශවල ඇතිවන පුරාපාඩු ඇතුළු අනෙකුත් සෞඛ්‍ය අංශවල ඇතිවන පුරාපාඩු වෙනුවෙන් සුදුසුකම්ලාභී පුද්ගලයින් මෙරටින් පිටත් කිරීම වෙනුවෙන් එම අවබෝධතා ගිවිසුම හරහා ඉඩ සැලසෙනවා. ඉදි වෘත්තිමය වශයෙන් සුදුසුකම්ලත් මූලික පරීක්ෂණ වලින් සමත් වන පිරිසට ඉදිරි කාලය තුළදී එම අවස්ථාව ශ්‍රී ලාංකිකයින්ට හිමි වෙනවා. ඒ වගේම ශ්‍රී ලංකාවේ සීනි නිෂ්පාදනය වැඩි දියුණු කිරීම වෙනුවෙන් ශ්‍රී ලංකාවට තවත් සීනි නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලාවක් ස්ථාපනය කිරීම වෙනුවෙන් වැවිලි කර්මාන්ත අමාත්‍යවරයා හැටියට මා ඉදිරිපත් කළ යෝජනාවකට කැබිනට් මණ්ඩල අනුමැතිය ලබා දීලා තිබෙනවා. දැනට දේශීයව ශ්‍රී ලංකාවේ සීනි නිෂ්පාදනය වෙන්නේ අවශ්‍යතාවයෙන් 15%ක් පමණ ප්‍රමාණයක්. එහිදී පසුගිය වසර 2ක කාලය තුළ රාජ්‍ය සතු ලංකා සීනි පුද්ගලික සමාගම ලංකා සීනි සමාගම සමාවෙන්න පැලවත්ත සහ සෙවණගල සීනි කර්මාන්ත ආයතන මුල් කරගෙන විශාල ධාරිතාවයකින් කටයුතු කරන අතර ඉතාම ඉහළ මට්ටමින් ලාභ ලැබමින් වාර්ෂික ලාභය රුපියල් බිලියනය දක්වා වැඩි කරගෙන තිබෙනවා. ඒ නිසා ලංකා සීනි සමාගමට අනුබද්ධ තවත් ආයතනයක් හැටියට මොනරාගල දිස්ත්‍රික්කයේ වේලියෝය ප්‍රදේශයේ වේලියෝය සීනි නිෂ්පාදන කර්මාන්ත ශාලාව ආරම්භ කිරීම සඳහා අවශ්‍ය අනුමැතිය ලබා දීමට
කැබිනට් මණ්ඩලය තීන්දුව කරා. ඒ යටතේ ඉදිරි කාලය තුළ මොණරාගල දිස්ත්‍රික්කයේ තවත් හෙක්ටයාර් 10,000ක පමණ මේ උක් වගාව සිදු කිරීමටත් එයින් නිෂ්පාදනය කෙරෙන වගා කිරණ උක් වේලියෝ කර්මාන්ත ශාලාව හරහා වසර දෙකකින් පසුව ඉදිකිරීම් කටයුතු අවසන් වීමට යෝජිත වේලියෝය සිර නිෂ්පාදන කර්මාන්ත ශාලාවෙන් ජාතික ආර්ථිකයට තවත් 5% පොහොන් ප්‍රමාණයක් එකතු කිරීම වෙනුවෙනුත් අවශ්‍ය යෝජනාවට අනුමැතිය ලබා දීලා තිබෙනවා. ඒ වගේම සංචාරක අමාත්‍යතුමන් හැටියට ගරු ප්‍රසන්න රණතුංග මැතිතුමන් දැනට නැවතත් යථාවත් වෙමින් පවතින ශ්‍රී ලංකාවේ සංචාරක ක්ෂේත්‍රයේ ප්‍රවර්ධනය වෙනුවෙන් සංචාරක ප්‍රවර්ධන අරමුදල හරහා රුපියල් මිලියන 400ක මුදලක් ලබා ගැනීමට කරන ලද යෝජනාවකට අනුමැතිය ලබා දීලා තිබෙනවා. ඒ වෙනුවෙන් ශ්‍රී ලංකාවට සංචාරකයන් ගෙන්වා ගැනීම සඳහා ගෝලීය ප්‍රවර්ධන කාර්යයන් ඉටු කරන හෝටල් හිමියන් මාර්ගගත සංචාරක නියෝජිතයින් කළමනාකරණ සමාගම් ඇතුළු සමාගම් වෙනුවෙන් ශ්‍රී ලංකාවට ඔවුන් රැගෙන එන සංචාරකින් වෙනුවෙන් විශේෂිත ප්‍රදානයන් කිරීම සඳහා ප්‍රවර්ධන අරමුදල භාවිතා කිරීමට අවසර ලබා දීලා තිබෙනවා. ඒ අනුව අදාළ කණ්ඩායම් මගින් ශ්‍රී ලංකාවට ගෙන එන සංචාරකයින්ගේ ප්‍රමාණයන් අනුව අදාළ යෝජනාවලිය ක්‍රියාත්මක කිරීමට සංචාරක අමාත්‍යතුමා ඉදිරිපත් කළ යෝජනාවට කැබිනට් අනුමැතිය ලැබිලා තිබෙනවා. අපි විශ්වාස කරනවා වර්තමානයේ ඇති වෙලා තිබෙන යහපත් සෞඛ්‍ය තත්ත්වයක් සමග සංචාරක ව්‍යාපාරයේ ඇති වෙලා තියෙන ප්‍රබෝධයත් එක්ක මේ අරමුදලේ යෙදවුම් හරහා වඩාත් විශාල සංචාරකින් පිරිසක් ශ්‍රී ලංකාවට ගෙන්වා ගැනීමට අදාළ පුද්ගලයන් සහ සමාගම් කටයුතු කරයි කියලා විශ්වාස කරනවා. ඒ වගේම තමයි මෑත කාලේ තාම කතා බහට ලක්වෙච්ච වැදගත් පනතක් ඊයේ කෘෂිකර්ම අමාත්‍යතුමන් කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කළේ තමයි සත්ව සුබ සාධන පනත් කෙටුම්පත එතුමන් ඊයේ කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරා. ඒ අනුමැතිය ලබා දීලා තිබෙනවා. ඒ අනුව නීති කෙටුම්පත් සම්පාදක විසින් කෙටුම්පත් කර මෙම පනත් කෙටුම්පත නීතිපතිවරයාගේ නිෂ්කාශනය ලැබී තිබෙනවා. මෙම පනත් කෙටුම්පත ගැසට් පත්‍රය පළ කිරීමටත් ඉන් අනතුරුව අනුමැතිය සඳහා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමටත් කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මැතිතුමන් ඉදිරිපත් කළ යෝජනාවට කැබිනට් මණ්ඩල අනුමැතිය ලැබුණා ඊයේ. විශේෂයෙන් සත්ව සුබ සාධන වෙනුවෙන් බලාපොරොත්තු රසක් තියන විශාල පිරිසක් මේ රටේ ඉන්නවා. ඒ සෑම කෙනෙකුටම ඉතාම සුබ ආරංචියක්. සත්ව හිංසනය සහ සතුන්ට කරන අනෙකුත් අකටයුතුකම් පිළිබඳව නීතිමය රැකවරණය ආරක්ෂාව සැලසෙන ඉතාම ඉදිරිගාමී පනතක් හැටියට තමයි මේ සැලකෙන්නේ. ඒ පනතත් ඊයේ කැබිනට් මණ්ඩල අනුමැතිය ලැබී තිබෙනවා අපි දන්නවා. බොහොම ස්තුතියි. ස්තුතියි ගරු ඇමතුමනි. මාධ්‍ය හිතවතුනි, දැන් ඔබේ අවස්ථාව. අපට ලැබී තිබෙන ලේඛනයේ මුලින්ම සිටින්නේ ආශ්‍රා අසාන්ය TV1 සිරසහතන. ඔබේ අවස්ථාව. ස්තුතියි සුබදැසන. ඇමතිතුමා දැන් හැමෝම ගොඩක් තැන්වලින් විරෝධයක් එනවා මේ ස්වෛරීය බැඳුම් සෙටල් කරන්න යන කාරණාව සම්බන්ධයෙන්. එතකොට අනිත් පැත්තෙන් අපේ රත්තරන් සංචිතත් අඩු වෙලා තියෙන ඇමතිතුමා අපි දැනගන්න කැමති මේ රත්තරන් සංචිත මොනවටද භාවිතා කළේ කියලා. ඒ වගේ දැන් ඉතුරුලා තියෙන සංචිත වලින් කොච්චර ප්‍රමාණයක් අපිට රත්තරන් භාවිතා කරන්න පුළුවන්ද? චයිනීස් ස්වොප් එක අමතරව ලික්විඩිටි එක කොහොමද කියලා දැනගන්න කැමතියි. ඇත්තටම ප්‍රථමයෙන්ම මේ සම්බන්ධයෙන් රටේ ආර්ථික තත්ත්වය පිළිබඳව විශේෂිත පුවත්පත් සාකච්ඡාවක් හෙට දින උදෑසන 9:30ට මෙම ස්ථානයේදීම මහ බැංකුව අධිපති ආචාර්ය අජිත් නිවාඩ් කබ්‍රාල් මැතිතුමන් විසින් සිදු කරනු ලබනවා. එහිදී මේ හා සම්බන්ධ සියලුම තොරතුරු සහ දත්ත දැන ගැනීමට පුළුවන්. ඊට අමතරව අපි සඳහන් කළ යුතු කාරණේ තමයි මෙතෙක් කල ඉතිහාසය තුළ ශ්‍රී ලංකාව පැවති සෑම රජයක්ම ශ්‍රී ලංකාව විසින් ලබාගෙන තිබෙන ණය ගෙවීමට සියලුම කටයුතු සිදු කර තිබෙනවා. මේ අවස්ථාවේදීත් ස්වෛරී බැඳුම් කර සඳහා ගෙවිය යුතු රුපියල් ඩොලර් මිලියන 500ක මුදල ගෙවීමට ශ්‍රී ලංකා රජය සූදානම්ව සිටිනවා. බොහොම පැහැදිලිවකට ශක්තිය තිබුණු බවත් අවස්ථා කිහිපයකදීම අපි රජය හැටියට ප්‍රකාශ කරලා තිබෙනවා. හැබැයි පවතින ඩොලර් අර්බුදය හමුවේ නැවත ණය ගෙවීම් කාල සීමාවන් පිළිබඳව අදාළ ණය හිමි ආයතන සහ රජයන් සමග සාකච්ඡා කිරීමටත් රජය කටයුතු කරමින් පවතිනවා. ඉතින් මේ අවස්ථාවේදී අපි සඳහන් කළ යුතු වන්නේ ආර්ථිකයේ විදේශ සංචිත ප්‍රමාණය ස්ථාවරව පවත්වා ගැනීම වෙනුවෙන් අවශ්‍ය මෙහෙයුම් සිදු කරනවා. එදී මේ වසර ආරම්භ කරන අවස්ථාවේදී ඩොලර් බිලියන 3කට අධික සංචිත ප්‍රමාණයක් රට සතුව තිබුණා. එහිදී කළමනාකරණයේ විවිධාංශ වලින් සිදු වෙනවා. එහිදී වැඩිපුර විස්තර ඔබට හෙට දිනේ උදෑසන 9:30ට ආචාර්ය අජිත් නිවාඩ් කබ්‍රාල් මැතිතුමාගෙන් මේ ස්ථානදීම දැනගන්න පුළුවන්. ඊළඟ අවස්ථාව ස්වර්ණවාහිනී හසිනී ඒකනායක මෙනවි. හසිනී හැමතුමා සුබ දවසක්. මගේ ප්‍රශ්නය වුණේ මේ විදුලිය කප්පාදුව සම්බන්ධයෙන්
දැන් සාමාන්‍ය අධිකාරිවරයා ප්‍රකාශ කළා තියෙනවා එමෙතුමා රාත්‍රී කාලයේදී විදුලි කප්පාදුවක් සිදු වෙන්න අවශ්‍යයි කියන කාරණාව. හැබැයි ලොකුගේ එමෙතුමා සඳහන් කරලා තිබුණා මේ විදුලි කප්පාදුවක් කිරීම අවශ්‍ය නැහැයි කියලා. නමුත් කාලසටහනකුත් නිකුත් වෙලා තියෙනවා. රාත්‍රී කාලයේදී විදුලිය කප්පාදු කරනකොට දවස පුරාම විදුලිය කප්පාදු කරන ප්‍රදේශات අපිට වාර්තා වුණා. නිශ්චිත වශයෙන් මේ විදුලි කප්පාදුව සම්බන්ධයෙන් කැබිනට් මණ්ඩලයේදී සාකච්ඡා වුණාද එමෙතුමා? මේ සම්බන්ධයෙන් සාකච්ඡා වුණා. ඇත්තටම අතිගෞරව ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් මේ සියලු අංශ කැඳවලා ඊයේ දිනේදී සාකච්ඡාවකුත් පැවැත්වුණා. එහිදී ජනාධිපතිතුමාගේ ඉල්ලීම වුණේ ජන ජීවිතයට බාධාවක් නොවන පරිදි මෙම අර්බුද කළමනාකරණය කර ගැනීමට කටයුතු කරන්න කියන කාරණේ. ඒ නිසා විදුලි බල මණ්ඩලයත් අනිකුත් සම්බන්ධ ආයතන සියලු දෙනාත් බලශක්ති ඇමතුම ඇතුළු සියලු දෙනා සම්බන්ධ වෙලා සිටියා. ජන ජීවිතයට බාධාවක් නොවන අයුරින් පවතින අර්බුදය කළමනාකරණය කර ගැනීමට කියලා දැනුම් දීලා තිබෙනවා. ඔබ සඳහන් කළ කාරණේ නිවැරදි. අනිවාර්ය විදුලි කප්පාදුවක් කියන්නේ සිද්ධ වෙනවා නේද එමෙතුමා? මේ සම්බන්ධ පිළිතුරු දීමට උත්සාහ කරන්නේ පොඩ්ඩක් ඉවසීමෙන් හිටියොත් ගන්න පුළුවන්. එතකොට මේ සම්බන්ධයෙන් අද ඔබ නිවැරදිව සඳහන් කර ආකාරයට විදුලි බල මණ්ඩලය මගින් නිකුත් කරලා තිබෙනවා වැඩසටහනක් විදුලිය කපාදු කිරීම පිළිබඳව. දැනට පවතින තත්ත්වයන් යටතේ නොරොච්චෝලේ විදුලි බලාගාරයේ ජනන යන්ත්‍රයක් අක්‍රිය වෙලා තිබෙනවා. එය යථාවත් කිරීමට තවත් දින 9ක් 10ක් අතර කාලයක් ගත වන බව තමයි විදුලි බල මණ්ඩලයේ අදහස. එම ජනන යන්ත්‍රය නැවත ප්‍රතිස්ථාපනය කිරීමෙන් පසුව ඒ පිළිබඳ ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ආසන්න වශයෙන් දින 9ක් ගත වෙනවා නම් අපි බලාපොරොත්තු වෙන්නේ මේ මාසේ 20 වන දින කියන කාරණය. එතකොට දැනට සපුගස්කන්ධ බලාගාරය වෙනුවෙන් අවශ්‍ය දැවිතෙල් යම් ප්‍රමාණයක් රට සතුව තිබෙනවා. ඒක ක්‍රමානුකූල මුද්දා හැරෙමින් තිබෙනවා. ඒ නිසා ඉදිරි දින 5ක කාලය ඇතුළත අපිට මේක කළමනාකරණය කර ගැනීමට හැකියාව ලැබෙනවා. නමුත් ඔබ සඳහන් කළ ආකාරයට ගැටලුවක් තිබෙනවා. ඒ ගැටලුව යම් පමණකට අපිට මතුවෙන්න පුළුවන් ඉදිරි දින 10ක කාලය තුල. එහිදී මේ ඉදිරිපත් කරලා තිබෙන සැලැස්මට අනුව යම් අවස්ථාවලදී යම් විදුලිය බිඳ වැටීමක් සිදු වෙන්න පුළුවන්. ඒ නිසා තමයි විදුලි බල මණ්ඩලයේ පූර්වගාමී පියවරක් හැටියට ජනතාව දැනුවත් කරන කටයුතු කරලා තිබෙන්නේ. අපි විශ්වාස කරනවා හොඳින් කළමනාකරණය කරගතහොත් මේ තත්ත්වය ඉදිරි දින 10ක තුල මගහරවා ගැනීමට හැකි වෙයි. යම්කිසි හදිසි අවස්ථාවකදී විදුලිය කප්පාදු කිරීමක් සිදු වෙන්න පුළුවන්. ඒ නිසා තමයි පූර්ව දැනුම් දීමක් හැටියට විදුලි බල මණ්ඩලය මේ දැනුවත් කිරීම කළා තියෙන්නේ. ගගන පෙරේරා මහතා ගුවන්විදුලි සංස්ථාව ගගන. ගරුව මන්ත්‍රීතුමනි, මගේ ප්‍රශ්නයත් විදුලි කප්පාදුවට සම්බන්ධ ප්‍රශ්නයක්. විදුලි බල මණ්ඩලයෙන් කියනවා සාමාන්‍ය අධිකාරිවරයා අපි දුර්ගතනය සම්බන්ධ කරගත්තම අපිට දැවිතෙල් හම්බෙන්නේ නැහැ කියලා. අනිත් පැත්තෙන් khනිජ තෙල් සංස්ථාවේ වගකීම් යුතු නිලධාරියෙක් අපි සම්බන්ධ කරගත්තම ඔහු පැවසුවේ විදුලි බල මණ්ඩලයෙන් ගෙවන්න ඕන ගෙවීම කටයුතු කළා නැති නිසා අපි කොහොමද මේ ක්‍රමය අපිට මේ සිස්ටම් එක අපි ස්ටක් වෙලා තියෙන්නේ. අපිට එක පැත්තකින් සල්ලි එන්නේ නැතුව අපි කොහොමද ලංකාවට තෙල් ගෙන්නන්නේ කියලා. එතකොට මෙහෙම ගැටලුවක් තියෙනවා. හැබැයි විදුලි බල මණ්ඩලයට හිතන්නේ මිනිස්සු නිකන් විදුලි පාවිච්චි කරන්නේ නැහැ. යම්කිසි දීර්ඝකාලීන සහනයක් ලබා දුන්න රජය විසින් ඒකත් මම හිතන්නේ ක්‍රමානුකූලව මිනිස්සු ගෙවාගෙන යනවා. මොකද්ද මේ ප්‍රශ්නේ? කවුරුත් දෙපැත්තම එකතු වෙලා එක තැනකට ඇවිල්ලා කතා කරන්නේ නැති එකයි වැරදි මතයක් මිනිස්සුන්ට යන්න තියෙන මේ ඉඩකඩ වැඩි වෙලා තියෙනවා. අගන ඔබ සඳහන් කළ ආකාරයට පාර්ශ්වීය වශයෙන් මේකේ ප්‍රධානම ගැටලුව තමයි රට මුහුණ දෙන ඩොලර් අර්බුදය. ඒක බොහොම පැහැදිලිව මේ රටට බලපාන සිදුවෙච්ච ප්‍රබල ඩොලර් පිළිබඳ අර්බුදයක් තියෙන බව අපි සෑම විටම පිළි අරගෙන තිබෙනවා. ඒ හා සම්බන්ධ වෙච්ච අර්බුදයක් තමයි තියෙන්නේ. විශේෂයෙන්ම ලෝක වෙළඳ පොලේ තෙල් මිල පසුගිය කාලේ අඛණ්ඩව වැඩි වුණා. ඒ සමග අපට දැරිය යුතු පිරිවැයත් විශාල ලෙස වැඩි වෙච්ච නිසා khනිජ තෙල් නීතිගත සංස්ථාව දැනටමත් විශාල ණය බරක් ඉන්නේ. ඒ වගේම එම ආයතනය හරහා විදුලි බල මණ්ඩලයට ලබා දීමේ ගැටලුවක් තිබෙනවා. ඉතින් ඔබ සඳහන් කළ දෙවැනි කාරණේ නිශ්චිත පිළිතුර වශයෙන් රට හඳුනාගෙන තිබෙන රාජ්‍ය හඳුනාගෙන තියෙන ප්‍රධාන වැඩපිළිවෙල පුනර්ජනනීය බල ශක්තිය මේ රටෙහි ප්‍රවර්ධනය කිරීම. මේ වෙනුවෙන් ගත්තු විශේෂයෙන්ම අපි ඊයේ කැබිනට් පත්‍රිකා කිහිපයක් ඉදිරිපත් වුණා. වසර ගණනාවක් තිස්සේ අපේ ආණ්ඩුවෙන්ටත් පෙර ඉඳලා මේ සම්බන්ධයෙන් ඉදිරිපත් කරපු යෝජනා විශේෂයෙන්ම සූර්ය බල ශක්තිය ඇතුළු යෝජනා රාශියක් තාමත් විදුලි බල මණ්ඩලය තුල දීර්ඝ කාලයක් තිස්සේ එක්තැන්ව තිබෙනවා. ඒවට ඉදිරියට යාම ඉතාම සෙමෙන් සිදු වෙන්නේ. ඒ නිසා අපිට ඒ ගැටලුව ඉතාම ප්‍රබල ලෙස අපි රට හැටියට ආමන්ත්‍රණය කරන්න අවශ්‍යයි. ජනාධිපතිතුමාත් ප්‍රබල ලෙස උත්සාහ කරමින් තිබෙනවා. ඒ ගැටලුව ආමන්ත්‍රණය කරමින් මේ පුනර්ජනනීය බල ශක්තිය වැඩසටහන් මේ අර්බුදයත් එක්ක ඉදිරියට කරගෙන යාමට වැඩි ශක්තියකින්. හැබැයි යම් යම් ස්ථානවල බාධා සිදු වෙනවා. මම සමහරවිට ඍජුව සඳහන් නොකලත් මේ බාධා වලට බලපාන කරුණු කාරණා පිළිබඳව ඔබට ජනමාධ්‍ය විදිහට අවබෝධයක් තිබෙනවා. රටටත් අවබෝධයක් තිබෙනවා. විශේෂයෙන්ම පසුගිය දිනවල මේ රටේ සිදුවෙච්ච විදුලිය බිඳ වැටීම් සැබෑ ලෙසම සිදුවෙච්ච දේවල්ද ඒවා ස්වාභාවික ලෙස සිදුවෙච්ච දේවල්ද නැත්නම් කඩාකප්පාකාරී වැඩසටහන්ද කියන එක පිළිබඳවත්
විදුලි බල මණ්ඩලයෙන්ම සාමාන්‍ය අධිකාරිතුමත් ප්‍රකාශ කළ තුන. ඒ නිසා මේ සම්බන්ධ සම්පූර්ණ කටයුතු අපි විශ්වාස කරනවා ඉදිරි කාලෙදී රට හැටියට යම් පමණක හොඳ තැනකට ගෙනෙන්න පුළුවන් වෙයි කියලා. ਉਹ වර්තමානයේදී අර්බුදයක් තියෙන එක අපි පිළිගන්නවා. ඒ නිසා මේ රට ජනතාවට සිදුවෙන වෙන අපහසුතාවයන් පිළිබඳව අපි බලවත් ලෙස කනගාටු වෙනවා. ස්තුතියි අසංකාතපත්තුමාතා නිවුස් 24. සුබෝදෑසනක් ඒවා ඇමතුමනේ. දැන් ඇමතුමනේ රජයට ප්‍රධාන වශයෙන් චෝදනා කීපයක් එල්ල වෙනවා. එක චෝදනාවක් තමයි පෝලිං යුගයක් නිර්මාණය කරා කියලා කියනවා. පෝලිම් යුගයකට රජය ජනතාව අරන් ගියා කියනවා. නමුත් රජයත් මේ පෝලිම් යුගයට විසඳුමක් ගේන්නේ නැහැ. දැන් රජය කරන්නේ මේ පෝලිමේ ඉන්න මිනිස්සුන්ට කියලා ටෝකන් දෙනවා. පිළිවෙලට ඉන්න කියනවා. එහෙම නැත්නම් ඊතන කෑ ගහන්න එපා කියනවා. එතකොට නැත්නම් මේ පොලිමේ ඉන්නේ ගමේ මිනිහෙක්ද කියලා බලන්න ගෙදරින් ලයිට් බිලක් ගේන්න කියනවා. නැත්නම් බුද්ධ්‍යංශ නිලධාරීන් යොදවලා හොයනවා මේ පොලිමේ ඉන්නේ සජිත්ගේ මිනිස්සෙක්ද එහෙම නැත්නම් අනුරගේ මිනිස්සෙක්ද කියලා. එමෙතුමනි ජනතාව බලාපොරොත්තු වෙන්නේ මේ නිර්මාණය කළ පොලිම් යුගයේ තව ලස්සන කිරීමක් නෙමෙයි එමෙතුමනි. මේ සඳහා විසඳුම ඊයේ රැස් වෙච්ච කැබිනට් මණ්ඩලයේ මේ පොලිම් ප්‍රශ්නෙට පොලිම් යුගයට යම්කිසි විසඳුමක් සාකච්ඡා කරාද? අසංක කිසිම රජයක් කැමති නැහැ තමුන්ගේ රජය බලයට පත් වෙලා තියෙනකොට බඩු මිල වැඩි වෙනවා දකින්න. කිසිම රජයක් කැමති නැහැ තමුන්ගේ රටේ ජනතාව පෝලිං වල ඉඳගෙන රජයට දොස් කියනවා දකින්න. හැබැයි එකක්වත් සමහරක් වෙලාවට මේ සමහර කරුණු කාරණා වලින් බහුතරය රට මූණ දෙන ලෝකයේ මූණ දෙන ගෝලී අර්බුදයක් සමග ඇතිවෙච්ච කරුණු බව අපි දැනගත යුතුයි. දෙවෙනි කාරණේ තමයි රටේ ඇතිවෙච්ච ඩොලර් හිගය. ඉතින් පසුගිය වසර දෙකක කාලය තුල විතරක් රටට ඇමරිකානු ඩොලර් බිලියන 14කට ආසන්න ප්‍රමාණයක් නැතුව ගිහිල්ලා තිබෙනවා. අපිට සංසන්දනය කරන්න පුළුවන් රටේ සමස්ත ණය ප්‍රමාණය ඩොලර් බිලියන 42යි. අපිට ඩොලර් බිලියන 14ක් අවුරුද්දක නැතුව ගිහිල්ලා තියෙනවා. ඒ හා මතුවෙච්ච අර්බුදය දීර්ඝකාලීන වශයෙන් මේ රටේ ආනයන අපනයන වල වෙළඳ ශේෂය අපි අපනයනය කරන්නේ ඩොලර් බිලියන 10ත් 11ත් අතර ප්‍රමාණයක්. මේ පසුගිය අවුරුද්දේ ඉතිහාසයේ ප්‍රථම වතාවට ඒ ප්‍රමාණය බිලියන 12 ඉක්මවලා තියෙන එක සුවිශේෂී තත්වයක්. හැබැයි අපි සෑම විටම රටට ආනයනය කරන ඩොලර් බිලියන 20ක වටිනාකමින් යුත් ද්‍රව්‍ය සෑම අවුරුද්දකම ඩොලර් බිලියන 8ක හිගයක් තියෙනවා. එහෙනම් දේශීය ඔබට පේනවා හිග වෙලා තියෙන දේ කිරිපිටි මේ රටේ හිගයි. අපි විශාල ලෙස පිට රට වලින් ගේනවා. ඒක පුද්ගල කිරිපිටි පරිභෝජනය ලෝකේ වැඩිම රටක් ශ්‍රී ලංකාව. අපි දියර කිරි වලට හුරු වෙන්නට අවශ්‍යයි. මාරු වෙන්නට අවශ්‍යයි. වෙන විකල්පයක් නැහැ. අපි දැවි තෙල් වලට යන මුදල අපි විදුලි බලය වෙනුවෙන් වැය කරන තෙල් වලට වියදම් කරන මුදල අපිට විශාල බරක් 125ක් අපේ ආනයන වලින් වැයවන්නේ ඉන්ධන වලට. අපිට පුනර්ජනනීය බල ශක්තිය අවශ්‍යයි. අපි ප්‍රධාන අරමුණක් ඒක. ඉතින් බාධා ජයගෙන එතෙන්ට යන්නට අවශ්‍යයි. අපි මේ රට වෙනුවෙන් සමහර අනවශ්‍ය ආනයන නතර කර වාහන සීමා කරන්න උනේ ඒ නිසා. අපි රට හැටියට ජනතාවත් කැපකිරීමක් කළා. නැති ඇමතුරතුරු සියලු දෙනාමත් මේ යාන වාහන අලුතෙන් ගන්න නැතුව කැපකිරීම කරේ. ලෝකයක් රටත් අර්බුදයකට මුහුණ දෙන නිසා ඔබ මේ ගැටලුව ශ්‍රී ලංකාව විතරක් කියන එකක් කියලා හිතන්න එපා. ඔබ ඇමරිකාවේ දුප්පත්කම පිළිබඳ අරිදුතාව පිළිබඳ දකින්න ඇති. යුරෝපයේ ඔබ එක්සත් ජනපදයේ පෝලිං ඔබ දකින්නට ඇති. ලෝකේ සෑම රටක මේ අර්බුදය තියෙනවා. හැබැයි ඒ අර්බුදය ක්‍රමානුකූලව කළමනාකරණය කරගත හැකි වේ කියන ප්‍රබල විශ්වාසයක් අපිට තිබෙනවා. සංචාරක ව්‍යාපාරය යථාවත් වෙමින් තිබෙනවා. අපේ විදේශ ශ්‍රමිකයින් නැවත විදේශගත වෙමින් තිබෙනවා. නැවත වතාවක් අපේ අපනයන දිරිමත් වෙමින් තිබෙනවා. ඒ නිසා අපි විශ්වාස කරනවා ඔබ අසුභවාදීව බලන්නට එපා. අපි හිතනවා රට හැටියට ඉදිරි මාස 3ක කාලය තුලදී නැවත මේ තත්ත්වය යථාවත් කර ගැනීමට හැකි වෙයි කියලා. ස්තුතියි ඇතුළත් මදිලි මහතා ලංකා නිවුස්. අතුල රූපදර්ශනක් ගරු ඇමතිතුමනි, මගේ ප්‍රශ්නය ගෑස් සම්බන්ධය. ගෑස් නම් පුපුරලා ඉවරයි මේ වෙනකොට. නමුත් ජනතාව මහා පරිමාණයෙන් පෝලිම් වල ඉන්නවා. කවදද මේ ගෑස් සිගයට පිළියම ලැබෙන්නේ? ඇතුළත් මුදලේ මැතිතුමා ඔබතුමා සඳහන් කළ ආකාරයට මේ මතුවෙච්ච අර්බුදය හරහා ගෑස් සමාගම් වලට සිදු වුණා ඔවුන්ගේ සිලින්ඩර් නැවත කැඳවන්නට. එතකොට මේ ගෑස් සමාගම් වලින් කරන නිවේදනය තමයි සාම්ප්‍රදායික වශයෙන් හිස් වෙච්ච සිලින්ඩර් එකකට එම්ටි සිලින්ඩර් එකකට ගෑස් පුරවනවා වගේ ෂණිකව කරන්නට බෑ කියන කාරණය භාගයක් හරි සම්පූර්ණයෙන්ම තියෙන ගෑස් සිලින්ඩර් එක ගෑස් ඉවත් කළ නැවත පිටවීම සඳහා සෑහෙන කාලයක් ගත වෙනවා. ඒ නිසා වෙළඳපොලෙන් ලබාගත්තු සිලින්ඩර් හිස් කිරීමෙන් පසුව නැවත පිරවීම සඳහා ගත වෙච්ච කාලය නිසා තමයි අපිට මේ බෙදා හැරීමේ ගැටලු අදාළ සමාගම් වලට මතුවලා තිබෙන්නේ. රට සතුව ප්‍රමාණවත් ගෑස් සංචිත තිබුණත් මේ සිලින්ඩර් පිරවීමේ ක්‍රමවේදර ගත වෙච්ච කාලය නිසා
ජනතාව අතර විශාල අපහසුතාවයක් ඇති වුණා. නැවත මේ සිලින්ඩර් වලට පෝලිමක් ඇති වෙලා තියෙනවා. ඉතින් මේ සමාගම් ප්‍රකාශ කරන්නේ සංචිත සතුව තිබෙනවා. ආරක්ෂණ ක්‍රමවේදයන් අනුව ඒවා නැවත පුරවලා ජනතාවට ලබා දෙන්න කටයුතු කරනවා කියන කාරණේ. ඉතින් ඔවුන් මීට පෙර සමාගම වශයෙන් ප්‍රකාශ කළ තිබුණා ඉදිරි සත්‍යක කාලය තුල මේ හිගය සම්පූර්ණයෙන්ම නැති වෙලා යයි කියලා. ඊළඟ අවස්ථාව Mr. Shihar Anish, Reuters. Thank you. Minister, my question is on the recent visit of Chinese foreign minister. During that visit, there was an agreement signed on economic and technical cooperation, and they gave up 800 million yuan grant for that. Now, is it same kind of ECTA agreement? I mean, there was an agreement with India proposed by the last government, and there was huge protest against this ECTA. Now, this is also economic and technical cooperation agreement. Is it the same kind of an agreement, just expanding FTA? My other question is, now there have been 3 unidentified bodies found yesterday. I mean, did cabinet discuss anything about that? Thank you. No, in the cabinet it was not discussed. In fact, I also saw it from the news bulletin last night regarding the second matter you raised. Regarding the first matter, it's a bilateral agreement. It's not a free trade agreement as such. So this is the now we have been as an independent country, we've been liaising with all these countries in the world. We are friends of all countries, enemies of none. So we have agreed, we have entered into certain agreements with India and also with China. So these are agreements that we reached on consensus, and there is nothing special about it. Recently, India also extended their support by a way of $1 billion agreement for the concessions, or loan agreement rather. And also China has also come forward to provide us. They have given us the currency swap. So these are friendly countries. They have come forward to help us in time of need. There's nothing else about it. ඊළඟ අවස්ථාව මනෝචිත්‍ර මහත්මිය වීරකේසරි පුවත්පත ඊට කලින් කුඩා නිවැරදි කිරීමක් ශිහාර අනීස් මහතා නියෝජනය කරන රොයිටර්ස් නොවේ ඉකොනොමි නෙක්ස්ට් ආයතනය. ස්තුතියි. නව මනෝචිත්‍ර මහත්මිය. හරි කතා කරන්න. ඇමතුමා දැන් ශ්‍රී ලංකාව කියනවා ඒගොල්ලන් මේ ඊළඟ ඡන්දවල තනියම තරඟ කරන්න සූදානම් වෙනවා කියලා. එහෙම ශ්‍රී ලංකාව රජයෙන් අයින් වුණොත් රජයට මේ දෙන් තියෙන 3/2 බලය නැති වෙලා යනවනේ. ඒක මේ ඔබතුමාලට බාධාවක් වෙනවනේ. මම හිතන්නේ මනෝචිත්‍රා සහෝදරිය ඒක ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අපි දැක්ක එවැනි අදහස් ප්‍රකාශ කරනවා. මම හිතන්නේ නැහැ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අපේ රජයෙන් ඉවත් වීමට කටයුතු කරයි කියලා. නමුත් ඔවුන්ගේ විවිධ මතවාදයන් විවිධ කරුණු පිළිබඳව තිබෙනවා. මේ මතවාදයන් ඉදිරිපත් කිරීමට ඔවුන්ට අවශ්‍ය නිදහසක් තිබෙනවා. හැබැයි සහෝදර පක්ෂ හැටියට අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි කාලේ මේ රජයට ජනාධිපතිවරණයට තවත් අවුරුදු 3ක කාලයක් තිබෙනවා. පාර්ලිමේන්තු මැතිවරණ පැවැත්වෙන අවුරුදු 4ක කාලයකින් දැනට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නියෝජනය කරමින් කැබිනට් මණ්ඩලය නියෝජනය කරන ඇමතිවරුන් දෙපළ මිතාම සහෝදරත්වයෙන් රජය සමග කටයුතු කරන අනෙකුත් මැති ඇමතිවරුත් එහෙමයි. නිසා දේශපාලනික වශයෙන් විවිධ මතවාදයන් තිබුණත් අපි විශ්වාස කරනවා සෑම කෙනෙක් සමගම සුහදව මේ කටයුතු ඉදිරියටත් කරගෙන යන්න පුළුවන් වෙයි කියලා. vidyal.lk ඔබේ නම සඳහන් කරන්න. Minister, I am briefly here. My question is, today that the Minister of Local Government, Janaka Bandarthenakon, issue a gazette notification to extend the period of local government election another 1 year term. So is it why government avoid the election? Already provincial council also postponed last several years. So government is fearing for the election. My second question is that cabinet approved to import some rice also. So already cabinet approved to import rice from Myanmar and Pakistan, but this one not mentioned which country you are going to import. Well, what's the reason to import mainly? Is it a rice shortage in Sri Lanka? No, the first question is yes, we have extended the time period of the local government bodies by another year. So this is going up to 19th of March 2023. So under prevailing situation of the country, because of this current, the health scenario, that Sri Lanka is not in a position to conduct an election.
So and also the local government bodies, they were under the previous government for about 2 years' time. They didn't have sufficient time to deliver. And also the position was more complex because of the corona situation. So considering all these factors, government has decided to give an extension of 1 year. So that is going up to March 2023. That is the first question you raised. Second one, yes, government has taken the policy decision to import certain quantity of rice to Sri Lanka. That is given that freedom is given to Satos and also for some private sector importers. That is considering the prevailing situation of the rice market in Sri Lanka. The prices have gone up a lot, partly because there is a reduction of the yield in the country. So as a remedial measure, we have allowed to import certain quantity. Yes, as you correctly mentioned, last time we took the cabinet decision to import rice from Myanmar and Pakistan. This time it's from India. Whatever the country of origin, we want to ensure that we bring sufficient quantity to ensure that we stabilize the market prices. That is the sole intention of the government. So that decision was taken in relation to that only. Hiru TV ප්‍රවෘත්තිංශය රූපවාහිනී नाम संधान करන කරුණා කර මම රශිත ප්‍රවෘත්තිංශයෙන් මගේ ප්‍රශ්නය තමයි මේ පහුගියදා අත්‍යවශ්‍ය කැබිනට් මණ්ඩලයේදී කිව්වා සහන පැකේජයක් ලබා දෙනවා කියලා. නමුත් ඒ සහන පැකේජය ලබා දීමක් සම්බන්ධයෙන් අපි දැක්කේ නැහැ මේ වෙනකන් ඒකට මොකද වුනේ කියන කාරණාව. ඉතින් හරියට පස්සේ ඒත් එක්කම තව ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි මේ ත්‍රිගුණමය තෙල් ටැංකිය ලබා දීමේ සම්බන්ධ කිවිසුම අත්සන් කරාට පස්සේ තමයි මේ කැබිනට් එකට යොමු කරලා තිබ්බේ. ඒත් එක්ක මේක මේ ඒ කියන්නේ ඊයේ පැවති කැබිනට් මණ්ඩලයට යොමු කරනවා කියලා තිබ්බයි. මේක කැබිනට් මණ්ඩලයට යොමු කරාද මොකද වුනේ මේක ඒ ගැන තමයි මට දැනගන්න ඕන. පළවෙනි ප්‍රශ්නයට ඔව් එම අපි රජය මගින් ප්‍රකාශ කරන ලද සහන පැකේජය ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඒකට සතියක් පමණ තමයි ඉදිරිපත් කළා තාම කල්ගත වුණේ. ඒක ප්‍රමාණවත් අනුමැතියෙන් ලබාගෙන තිබෙනවා. ඉදිරි කාලය තුළදී මුදල් අමාත්‍යාංශය හරහා අදාළ සහන ලබා දීමට කටයුතු කරයි. විශේෂයෙන්ම රාජ්‍ය සේවකයන්ටත් විශ්‍රාමිකයන්ටත් ඒ වගේම මේ රටේ දේශීය නිෂ්පාදනය ප්‍රවර්ධනය ආරමුණු කරගෙන වැඩසටහන් රාශියක් ක්‍රියාත්මක කිරීමට කටයුතු කරනවා. ඒක රජයේ විශේෂයෙන්ම පවතින ආර්ථික අර්බුදය පිළිබඳව ජනතාව මුහුණ දෙන ගැටලු පිළිබඳව අවධානය යොමු කරලා ගත්තු තීන්දුවක්. ඒකේ අදාළ යෝජනා ක්‍රියාත්මක කිරීම ඉදිරි කාල සීමාව තුළදී අනිවාර්යයෙන්ම සිදු වෙනවා. ඉතින් ඔබ සඳහන් කළ දෙවැනි කාරණය දෙවැනි ප්‍රශ්නය තුමා සඳහන් කළේ තුමාගේ දෙවැනි ප්‍රශ්නය නැවතුවා මගේ දෙවැනි ප්‍රශ්නය තමයි ඔව් නැවතුවා අහනවා මාව අහනවා දෙවැනි ප්‍රශ්නය දෙවෙනි ප්‍රශ්නය ඇමතුමා මේ ත්‍රිගුණමය තෙල් ටැංකිය ලබා දීම සම්බන්ධයෙන් ඒ අර අලුතින් පිටවන ලද ආයතනයටත් එක්ක මේ ගිවිසුම අත්සන් කරා කියලා පසුගියදා ප්‍රකාශ කළා. මේ ගිවිසුම ඊට කටයුතු මේ කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරාද කියන එක තමයි මගේ ප්‍රශ්නය. ඔව් ඊටම පැහැදිලිව කැබිනට් අනුමැතිය ලබා ගැනීමෙන් පසුව තමයි ගිවිසුම අත්සන් කළේ. ගිවිසුම අත්සන් කරලා තිබෙනවා. ඒ අනුව ට්‍රින්කෝ පෙට්‍රෝලියම් ටර්මිනල් සමාගම මගින් ඉදිරි කාලයේදී අදාළ ආයෝජන සිදු කිරීමෙන් පසුව ටැංකි 61ක් පමණ අදාළ සමාගම් මගින් ප්‍රතිසංවිධානය කොට ප්‍රතිසංස්කරණය කොට භාවිතයට ගැනීමට යෝජිතයි. ඒත් එක්කම දැනටමත් දන්නා පරිදි ටැංකි 14ක දීර්ඝ කාලීන බදු ගිවිසුමක් යටතේ ටැංකි 14ක් ඉන්දියානු IOC සමාගමටත් ශ්‍රී ලංකාවේ ස්ලොන් පෙට්‍රෝලියම් කෝපරේෂන් ආයතනයට ටැංකි 24ක අයිතියක් ලැබී තිබෙනවා. එම ගිවිසුම විධිමත් ලෙස කැබිනට් මණ්ඩලය අනුමැතිය ලබා දීලා තිබෙනවා. එම ගිවිසුම පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා. ඒ වගේම ජනතාවටත් ලබා ඉදිරිපත් කිරීමට උදේ ගම්මන් පිළ ඇමතුමා කටයුතු කරනවා. තුල්මිනී පැල්පිට මහත්මිය ලක් FM අයිබෝන් එමෙතුමා සුබෝදෑසනක් ප්‍රාර්ථනා කරනවා. මගේ පළවෙනි ප්‍රශ්නේ මට ප්‍රශ්න දෙකක් තියෙනවා එමෙතුමා යොමු කරන්න. මගේ පළවෙනි ප්‍රශ්නය තමයි මේ වෙද්දී රට තුල ඖෂධ හිගයක් තියෙනවා විශේෂයෙන්ම මහරගම අපේක්ෂා රෝහල ආශ්‍රිතව ප්‍රතිකාර ලබන රෝගීන් සඳහා අත්‍යවශ්‍ය ඖෂධ කිහිපයක් මේ වෙද්දී රෝහල තුල නැහැ. මේ ඖෂධ හිගයට මොන වගේ පිළියමක්ද රජය විදියට ගන්න බලාපොරොත්තු වෙන්නේ එමෙතුමා මගේ පළවෙනි ප්‍රශ්නය. මගේ දෙවෙනි ප්‍රශ්නය තමයි පැන්ඩෝරා පත්‍රිකාවල වාර්තාව අවසන් වාර්තාව ලබා දෙනවා කියලා කිව්වා. නමුත් මේ වෙන විට ඒ ගැන වැඩි කතා බහකට ලක් වෙන්නේ නැහැ. ඒක තමයි මගේ දෙවෙනි ප්‍රශ්නේ.
මේ පැන්ඩෝරා පත්‍රිකාව වල වාර්තා ගැන මොන වගේ මේ වාර්තාවට අවසන් වාර්තාව දෙන්න මොකක්ද කියන්න තියෙන්නේ? මෙනි පළවෙනි ප්‍රශ්නය ශ්‍රී ලංකාවේ සීමිත විදේශ සම්පත් ඩොලර් ප්‍රමාණය සෑම විටම ප්‍රමුඛවම භාවිතා වෙන්නේ රටට අවශ්‍ය ඖෂධ සහ ඉන්ධන ආනයනය වෙනුවෙන්. ඒ නිසා ඒකට ප්‍රමුඛත්වය ලබා දීලා තියෙන එකම ණයවර ගිවිසුමක්වත් විවෘත කිරීම පැහැර හැරලා නැහැ රජය. මොකද රජයේ ප්‍රමුඛම අවශ්‍යතාවය රටේ ජනතාවගේ අවශ්‍යතාවය ඉන්ධන සහ ඖෂධ මේ රටට ගෙන්වීම. මේ සම්බන්ධයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ අවධානය යොමු වෙලා තිබෙනවා. ඒ සම්බන්ධයෙන් කඩිනම් ක්‍රියාමාර්ග කිසියම් හේතුවකින් මේක නිෂ්පාදන ආයතනයේ ආයතනවල ගැටලුවක්ද නැත්නම් රට රාණයනය කිරීමේ ගැටලුවක්ද කියන කාරණේ පිළිබඳව සෞඛ්‍ය අමාත්‍යාංශය විමසා බලනවා. කඩිනමින් එම තත්ත්වයන් निराකරණය කිරීමට රජය කටයුතු කරනවා. දෙවැනි කාරණේ සම්බන්ධයෙන් පැන්ඩෝරා පත්‍රිකා සම්බන්ධයෙන් ඉදිරිපත් කරන ලද අවසන් වාර්තාව අපි තාම දැක්කේ නැහැ. ඒක ඉදිරියේදී දැක ගැනීමට අදාළ විස්තර ප්‍රකාශයටපත් කිරීමට නියමිතයි. දිත සම්පූර්ණ නම සහ ආයතනය සඳහන් කරන්න. Thank you. Minister, this is Udita Jayasinghe. I represent Reuters in Colombo. Just a quick question. You mentioned that there is going to be that there has been discussions around perhaps better managing or restructuring the debt. Was this something that was discussed at the cabinet this week? And if so, has there been any sort of specific modalities being looked at? Because we do know that India is looking to, we are negotiating with India for swaps. How soon might those swaps or credit lines come? Is there anything sort of specific even on the China front? The president did make a request, but is there any sort of movement to take this forward comprehensively by the government? Thank you. In detail answers for all the questions that you raised will be provided in the news conference tomorrow at 9:30. Dr. Ajit Niwad Cabral, he himself would be presenting here today. So you can raise all the questions. But we did not specifically discuss about this matter at last cabinet meeting, but we were discussing on and off. So we are looking at all the options available. Yes, restructuring is one option. So we need to talk to the agencies and the countries and the debt owners. So that is one option. And also at the same time, we are talking to World Bank and also the Asian Development Bank. We have kept our doors open to speak to the International Monetary Fund also. And also we are liaising closely with India and China and also Japan. Those are the countries historically who had helped our country. So we are quite confident that we should be able to manage this crisis. So, but it's a matter of time. But at the same time, we are looking at all the options and also greater details will be provided tomorrow. Derana 24 nama sandhan karana karuna kara. Derana. අමදිනේන්ද්‍ර රාංචරි අද දරන වෙනුවෙන් ඊයේ දිනේදී අමාත්‍යාංශවල මේ ආයතන අමාත්‍යාංශවල ආයතන කිහිපයක විෂයපතයන් වෙනස් කරලා ජනාධිපතිවරයා විසින් ගැසට් නිවේදනයක් නිකුත් කළා. මේ ඒකට හේතුව මේ ඇතම් අමාත්‍යාංශවල මේ ඇතම් අමාත්‍යාංශ අසාර්ථක වීමද ඒත් එක්ක මේ කැබිනට් සංශෝධනයක් ගැන කතා වුණා. ඒකත් මේත් සමගම මේ කල් ගියාද කොහොමද ඒක සම්බන්ධයෙන් සහ අනිත් ප්‍රශ්නේ තමයි පළාත් පාලන මැතිවරණය දිගින් දිගටම ආණ්ඩුව විසින් කල් දාන්න මේ කොරෝනා ප්‍රශ්නයත් එක්ක ආණ්ඩුවට මේ අවස්ථාවේදී තියෙන අවාසිදායක තත්ත්වය හින්දාද මේ ආයතන වෙනස් කිරීම සිදු වුණේ එම ආයතනවල කාර්යක්ෂමතාවයන් වැඩි දියුණු කිරීමේ අරමුණින් ඒතකම ඔබ සඳහන් කළ කැබිනට් සංශෝධනය පිළිබඳ නීල වශයෙන් තාම සඳහන් කිරීමක් සිදු වෙලා නැහැ. මැතිවරණය පිළිබඳව මම කලින් සඳහන් කර ආකාරයට වසරකින් කාලය දීර්ඝ කළා තිබෙනවා. එක පැත්තකින් මේ රටේ යහපත් වාතාවරණයක් නොමැති වීම සෞඛ්‍ය පැත්තෙන් අනිත් පැත්තෙන් අපි සඳහන් කළ ආකාරයට අදාළ පළාත් පාලන ආයතනවල කාලය වසර දෙකක් ගත වුණේ පසුගිය රජයේ පැවති සමයේ නිසා ඔවුන්ට ප්‍රමාණවත් වැඩ කටයුතු කිරීමට අවස්ථාව සැලසුණේ නැහැ. ඉන්පසුවත් වසර දෙකක් කොරෝනා අර්බුදය නිසා විශාල පසුගාමීත්වයක් තිබුණා යම් යම් කටයුතු වල. ඒ නිසා ඔවුන්ට සාධාරණ කාලයක් ලබා දීම යහපත් කියන සිතුවිල්ල අපි සෑම කෙනෙකුටම තිබෙනවා. ඒ කරුණු දෙක මුල් කරගෙන තමයි වසරක කාලයක් මේ දීර්ඝ කිරීම ලබා දීලා තියෙන්නේ. පළාත් සභා මැතිවරණය සම්බන්ධයෙන් ඔබ දන්නවා ඒක අපේ රජයේ කාලේ ආරම්භ වෙච්ච එකක් නෙවෙයි. පනත සංශෝධනය කරන්නට කටයුතු ආරම්භ කළා පසුගිය රජයේ සමයේදී. එම පනත සංශෝධනය කිරීමකින් තොරව නැවත වර්තමානයේදී පළාත් සභා ඡන්දය පැවැත්වීම අපහසුතාවයක් තිබුණා. හැබැයි රජයේ පිළිබඳවත් අවධානය යොමු කළා මේ වසර තුලදී එම ඡන්දය පැවැත්වීමට අවශ්‍ය විධිවිධාන සකස් කිරීමට කටයුතු කරනවා. Mr. Fahim, Tinakaran newspaper.
නැද්ද? අවසන් කරන ඔබ සියලු දෙනාටම බොහොම ස්තුතියි. ස්තුතියි හිතවතුනි. දැන් ඊළඟට ඔබට සවන් දෙන්න පුළුවන් කැබිනට් තීරණවලට දෙමළ මාධ්‍යයෙන් කරන විග්‍රහය අපේ යෝගරාජා මහතා පැමිණ සිටිනවා ඒ සඳහා. නැවත වරක් ස්තුතියි.